මහේ පුතා පොඩ්ඩක් මෙහාට එන්නකෝ. ඇයි අප්පච්චි? මම මේ කියන දේ හොඳට මහේ පුතා මතක තියාගන්න ඕනේ. බුද්ධිමත් මිනිසුන් පය තියන්නේ නැති තැන මෝඩයෝ කරණං ගහනවා. ඒක නිසා මගේ පුතා කල්පනාවෙන් වැඩ කරන්න ඕනේ. එතකොට අප්පච්චි අපේ පන්සලේ ජහුට පෙන්නුවේ? මගේ පුතා එහෙම ඇහුවේ සමාජ මාධ්‍යවල යන ඒවා දැකලා බලලා එහෙමද? YouTube එක, Facebook එක, TikTok මගේ පුතා ඒවා වැඩිය බලන්න යන්න එපා පුතේ. ඔව් අප්පච්චි, හරිම ලස්සනයි එතන. එක්කෙනෙක් එනවා හියා ගාලා. තව එක්කෙනෙක් එනවා හේයි ගාලා. එක එක විදිහට එනවා තාත්තේ කට්ටිය. හරිම ලස්සනයි. බඩ පැලෙන්න හිනා වෙන්න පුළුවන් ඒවා බලලා.